අයිබෝන් කියලා පිළිගන්නවා හැම දිනෙකම KV ටෙක්නොලොජි YouTube channel එකට. ඉතින් පොඩි අප්ඩේට් එකක් අරන් ආවා. Borneo Schematic tool එක මෙන්න මේ විදිහට අප්ඩේට් එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් තිබ්බ features වලට වඩා features කිහිපයක්ම වෙනස් වෙලා තියෙනවා මේ schematic tool එකේ. ඉතින් අපි බලමු කොහොම මොනවද වෙනස් වෙලා තියෙන්නේ කියලා බලන්න. මෙතන අලුතෙන් features එකක් ඇවිල්ලා තියෙනවා request content. ඒ කියන්නේ අපිට මේකේ Borneo Schematic එකේ මොකක් හරි අපිට අවශ්‍ය device එකක් මේකේ නැත්නම් අපිට පුළුවන් ඒක අදාළ එයාලට රික්වෙස්ට් කරලා ඒක ඉල්ල ගන්න. ඒක සම්බන්ධයෙන් මෙයාලා එක්සැම්පල් දීලා තියෙනවා Samsung හරි මොකක් හරි එකක් නැත්නම් මොඩල් එක දාලා ටයිප් එක දාලා. එතකොට ඒකේ කන්ටෙන්ට් එක මොකද්ද ඔයාලට අවශ්‍ය කියන එක දාලා මෙතනින් ඒක නැත්නම් මොනවද කියලා දාලා. එතකොට මෙතනින් ඔයාලගේ characters ඒ කියන්නේ වචන 20ක පොඩි විස්තරයක් කරලා ඒක සබ්මිට් කරන්න පුළුවන්. ඉතින් කලින් මේ ටික නම් තිබ්බා. එතකොට සාමාන්‍යයෙන් මේක උඩට ගෙනල්ලා තියෙනවා. request content කියන එක උඩට ගෙනල්ලා තියෙනවා. ඒකත් තිබ්බා. නමුත් ඒක එයාලා mainly කරලා ඒක උඩට ගෙනල්ලා තියෙනවා. ඒ වගේම තමයි මෙතන input model or brand of for search. input model or brand of search. ඉතින් පහසුව සඳහා මෙයාලා මෙතනට දාලා තියෙනවා. මට අපිට search කරලා දාලා brand එක හොයාගන්න පුළුවන්. ඒ වගේම server මෙතන server එක මෙතනට දාලා තියෙනවා. ඒ වගේම folders වල colors ටිකත් වෙනස් වෙලා තියෙනවා. ඉතින් මොබයිල් හાર્ඩ්වෙයාර් එකට ගියාට පස්සේ මෙතන තියෙනවා අපි යමු උදාහරණයක් හරි ගන්න Samsung series එකක M series එක අපි කියොත් M307 series එකේ බලන්න එක ක්ලික් කරාට පස්සේ මෙතන bitmap option එකත් මෙතනම ඇවිල්ලා තියෙනවා. diode value එකත් මෙතන ඇවිල්ලා තියෙනවා. ඒතර hardware solution එක schematic and service manual එකත් මෙතන ඇවිල්ලා තියෙනවා. thermistor එකත් මෙතන ඇවිල්ලා තියෙනවා. voltage ටිකත් මෙතන ඇවිල්ලා තියෙනවා. අදාළ phone එකේ ඔක්කොම මෙතන ඇවිල්ලා තියෙනවා. අපිට වෙන්දර ගියේ bitmap එක මෙතන ඉන්නේ මේ bitmap කියන එක option එක වෙනම තෝරලා phone model ගොඩට ගිහිල්ලා මේක වෙනම තෝරන්න. ඉතින් මේ option ටික පහසු වේ සඳහා එයාලා ඔක්කොම option මෙන්න මෙතනට දීලා තියෙනවා අපිට බලා ගන්න පුළුවන්. බලන්න ඉතින් අපි schematic එක තෝරන්න ගියොත් අපි schematic එකට වෙනම ගිහිල්ලා phone model එකට වෙනම යන්න ඕන. ඉතින් ඒක කරදර නිසා මෙයාලා ඒ update එක වෙනස් කරලා මේ විදිහට ඔක්කොම bitmap එකයි diode value ටිකයි එතකොට hardware solution ටිකයි ලස්සනට දීලා තියෙනවා. බලන්න ඉතින් යම් යම් වෙනස්කම් සිදු වෙලා තියෙනවා. එතකොට ඉතින් අපිට දැන් ගොඩක් පහසුයි schematic එකේ වැඩ කටයුතු කරගෙන යන්න. ඉතින් schematic එක සම්බන්ධයෙන්ම වීඩියෝ එකක් දෙන්නම් ඉස්සරහට. channel එක subscribe කරලා නැත්නම් දැම්ම රතු පාට bell icon එක click කරලා notification all කරලා තියාගන්න අනිවාර්යෙන්. ඔයාලට ඕන videos comment එකක් දාන්න. ඔයාලට ඕන videos තමයි මම අරගෙන එන්නේ. ඉතින් ඔයාලට ඕන videos අනිවාර්යෙන් comment එකක් දාන්න මම අරන් එනවා. බලන්න ඉතින් මේකේ component PCB යම් ඒකේ software පවා තියෙනවා. එතකොට IC වල data sheet එක අපිට ගන්න පුළුවන්. ඉතින් ගොඩක් පහසුකම් මේ Borneo එක තියෙනවා. ඉතින් මේ Borneo එක ගන්න කෙනෙක් ඉන්නවනම් මට message එකක් දාන්න. Borneo එක හරිම ලේසි වැඩ කටයුතු කරගෙන යන පුරුදු වෙන්න කෙනෙක්ට උනත් ගොඩාක් වටින දේවල් මේකෙන් ගන්න පුළුවන්. ගොඩාක් දේවල් ඉගෙන ගන්න පුළුවන්. එහෙනම් අද KV Technology YouTube channel අපි ගිහිල්ලා එන්න. තවත් අලුත් වීඩියෝ එකකින් තවත් දවසක අපි හමු වෙමු.